ক্যারিয়ার নাও ছিলাম তো এই ইংল্যান্ডে সুন্দর কাপ যাতে একে প্লেস আসলে একটু তো ন্যাশনাল টিমে গিয়ে যেন অলুক তো সবটা কেবল নাই তবে মেয়ে বাকি কাটিয়া কেক বহুমত ডেস্পার কারণে মন দিন ডেস্পার প্রভুক্তি ওই চ্যালেঞ্জের এখানে আমি প্রধান গুরু ফোন করলেন এটা যার এখানে আমাদের নামকে আমি ඉතනින් මට ලැබිලා තියෙන ක්‍රීඩකයන්ගෙන් හොඳ ක්‍රීඩකයන් මොකද කියන්නේ පන්දු වල පාර දෙන්නන් පන්දු යවන්නන් පන්දුට පන්දු කටිනම් පමණ නෙමෙයි ඔවුන් හිතන විදිය ඔවුන් ප්‍රෙස සිතුවේෂන් හැල කරන විදිය ඒ ඔක්කොම ඕරෝල් දරුවතේ මම හිතන්නේ හොඳ ක්‍රීඩකයෙක් ජාතික කණ්ඩායම ලබා දෙන්න තමයි මගේ මගේ වගකීම ඒ වගකීම මේ අලුත් ක්‍රීඩකයන් එක්ක මට කරන්න මම හිතන්නේ පුළුවන් හොඳ තමයි කියන්න පුළුවන් කියලා මම හිතනවා ඔවුන් ඔවුන්ගේ ඇටිටියුඩ් එක ගොඩක් හොඳයි ඒක තමයි ප්‍රධාන දේ ඒක ඒක තිබුණොත් එහෙම අනිත් දේවල් ඒසියම ලබා ගන්න ඉච්ඡා කරන්න පුළුවන් වුණා ඉතින් ඒක හොඳම දේශනා කරන අපි එක දින තරගවාරයේ ක්‍රීඩා කරපු විලාශය මම හිතන අලුතෙන් අපි ලගයන්ගේ තොඹ හොඳ නිපුණ ක්‍රීඩකෙක් හැදියට වෙනන ලකුණු පෙන්වනවා ඒක ගොඩාක් ලොකු දෙයක් හැදෙනවා මම හිතා ඔය සමාජය පළවෙනි තරගයේ ක්‍රීඩා කරේ නමුත් ඔවුන් හොඳින් ක්‍රීඩා කරපුවා කරා තරග ජයග්‍රහණය කරන්න ලොකු දායකත්වයක් නොවුණත් ඔවුන් ක්‍රීඩා කරපු විලාසය ගැන මොකක් අඩම්බර වෙනවා මම හිතනවා හොඳ හොඳ ක්‍රීඩකයන් මේ කාලේදී ලබා දෙන්න පුළුවන්කම ලැබෙයි කියලා මේ ඉන්දියන් තරගාවලිය අපි දිනුවා තමයි එතනදී නමුත් අපි ලකුණු රැස් කරේ මූලික වශයෙන්ම ක්‍රීඩක තුන්දෙනෙක් කුසල් එතකොට ෂෙහාන් අශාන් පළවෙනි තරගයේ ලකුණු ගත්තා ක්‍රීඩා කරලා ලක් ලබා ගන්න පුළුවන් නම් අපි ජයග්‍රහණය කියලා දෙනවා 70-80ක් තරගේ ඒක තමයි ප්‍රධානම දේ අපි ප්ලෑන්ස් වල තිබිච්ච ඉතින් අපි වාසනාවට ඒ වගේම කුසල්ගේ දක්ෂතාවය නිසා ඔහු වැඩි පන්දුයක් ගන්න ක්‍රීඩා කරා පළවෙනි තරගයේ 100ක් ගෙවලා දෙවෙනි තරගයේ 100ක් ගෙවලා තුන්වෙනි තරගයේ 50ක් ලබා ගත්තා ඉතින් මෙජොරිටි එකක් බැලුවොත් එම ඔහු තමයි පන්දු ගන්න පාර දෙලා තියෙන්නේ මේ මැච් එකේ ඉතින් අපිට අලුත් මැදපෙළේ ක්‍රීඩකයන්ට ලබා තිබිච්ච අවස්ථාව පන්දු වාර ඔවුන්ට 100ක් ලබා ගන්න අමාරු තත්ත්වයක් තිබුණේ ඒක නිසා මම හිතන්නේ මම ඒ ගැන ගොඩක් බලන්නේ නැහැ මම හිතන්නේ ඔවුන් ක්‍රීඩා කරපු විදිය ගැන තමයි මම ගොඩක් බලා හිටියේ ඉතින් තව ටිකක් අඩුපාඩු තියෙනවා අඩුපාඩු අදාගෙන ඉදිරියට යන්න තමයි මම හිතනවා දැන් ඔබට මතක ඇති ඔවුන් එක්ක ශ්‍රී ලංකාව ගොය වගේම කීප දෙනෙක් වෙනවා මම නම් වශයෙන් කියන්න මම එච්චර සතුටු නැහැ නමුත් මට පේනවා ඒ වගේ ක්‍රීඩකයන් කීප දෙනෙක් වෙනවා ඔගේ ටීම් එකේ අලුත් ක්‍රීඩකයන් ඉතින් උන් ගැන ඉතාමත්ම බොහොම මේ ඕන ඕනගමින් බලාගෙන ඉන්නවා උන් ක්‍රීඩා කරන විලාශය විශේෂයෙන්ම ටෙස්ට් තරගවල තමයි අත්තරම අපි බලාගන්න ඕනේ මේ ටෙස්ටිං එකක් දෙන්නේ ඉන්දිය තරග හොඳයි නමුත් ඉන්දිය තරගට වඩා ටෙස්ට් තරගවල අපි නියම කැරක්ටර් එකක් බලාගන්න පුළුවන් ඒක තමයි ඒ ගැන තමයි ගොඩක් දැන් බලන්නේ මට කාලය දිනවා මේ අලුත් ක්‍රීඩකයන් එක්ක අවුරුද්දක් දෙකක්වත් අනුභව ගන්න කියලා ගොඩක් ක්‍රීඩා කරනවා තමයි හොඳ පන්නේ ක්‍රීඩකයන් හැදීට වෙන්නේ ඒ කණ්ඩායමේ ක්‍රීඩා කරොත් තමයි ජාතික කණ්ඩායමේට යම් කිසි හොඳ ස්ථාවරයක් ලබා ගන්න නැත්නම් ඒ කියන්නේ මේ එක්ස්පීරියන්ස් එක ඇතුළ ගියාම ගෙන්නේ ඒගොල්ලන් එතනදී ඩිපෙන්ඩ් එකට කලු කරා වගේ දෙනවා. ඉතින් මම හිතන්නේ ඒක කරන්නේ නැතුව අපි හදිස්සියෙන් නැතුව ක්‍රීඩකයන් ඒකෙන් තමයි ජාතික කණ්ඩායමට ලබා දෙන්නේ. මම හිතන්නේ ඔක මෙතන ටිකක් පදන් වෙලා ගියොත් හොඳයි කියලා වගේ අදහස්. තොරව ඔය ඉන්න කට්ටිය දෙන්නෙක් ඉන්නවා මම නම් කියන්නේ නැහැ දෙන්නගේ. දෙන්නෙක් ඉන්නවා දෙන්නම නැචරල් ස්ට්‍රෝක් මේකර්ස්ලා. ඔය දෙන්නට ගහන්න පුළුවන් එක්කෙනෙකුට ඩෙස්ලා ගුණ 10000ක් අනෙක් දෙකට 8000ක් ගහන්න පුළුවන්. දැන් බලමු එක පේනවා.
මොහොතක ඇටිටියුඩ් එක පිළිබඳ ප්‍රශ්නයක්. ඔබ කොහොමද මෙයාගේ මේ ඇටිටියුඩ් එක හදන්නේ මෙතනින් හරි වගේ ලොකු ගමනක් යන්න වෙලා තියන්නේ. ඇටිටියුඩ් එක අපි කොච්චර හදන්න බැලුවත් කතා කරත් සමාන හැම ක්‍රීඩකයෙක්ම ගොඩාක් ලොකු පැහැදීමක් අපි දිනවා. ක්‍රීඩා කරන අවස්ථාවක පමණ නෙමෙයි, ක්‍රීඩාවෙන් පස්සේ ස්පෝට්ලේ දෙන විතරක් නෙමෙයි, අපි අනිත් අවස්ථාවලත් අපි උගෙන හැ තියාගෙන ඉන්නවා. නමුත් ඔවුන් පසුපස ගිහිල්ලා උන්ගේ නොනැල්ලක් වෙන්න බෑ. ඉතින් අපිට පුළුවන් ගුරුවරේ හැටියට, අපි සමාජ දෙමව්පියෙක් හැටියට, සමාජලාට ඔවුන්ගේ යාළුවෙක් හැටියට, ඒ වගේම ඔවුන්ට මඟ පෙන්නම් හැටියට අපිට පාරකියාදේ විතරයි. නමුත් වතුරට ගෙන යන්න පුළුවන් ඔක්කො බොන විදිය අපිට බොන්න කියලා අපි කියන්න බෑ. ඔවුන්ගේ අතේ තමයි ඒක තනි කර තියෙන්නේ. ඔය කියන්නේ ක්‍රීඩකයින්ටත් ඒ සම්බන්ධයම නම් බොහොම දුර්ලභයි අපිට වෙන්නේ. මේ වගේ කණ්ඩායමක තත්ත්වයේ ස්පරංගාවලියට අපි මොන විදිහ බලාපොරොත්තුවද තියෙන්නේ? අතරම ඒක පකිස්තාන් කණ්ඩායම ඇවිල්ලා තියෙන කණ්ඩායම දුර්වලතා කණ්ඩායමක්. නමුත් අපි කම්පැරිසම් එකක් ගත්තොත් අපි තුම අවුරුදු ගානක් ඉස්සර වසීම් අක්‍රමලා වකා යුනිස්ලා ඒ වගේ අය ක්‍රීඩා කරන කාලේ දැන් ගත්තම මම හිතන්නේ හැම ඊරායකෙදීම ඒ වගේ හැම කණ්ඩායම තියෙනවා. මම හිතන්නේ දැන් ඉන්න කණ්ඩායම හැටියට බැලුවොත් එහෙම පකිස්තාන් කණ්ඩායම සාමාන්‍යයෙන් පසු මෑම ඉන්නවා. නමුත් පකිස්තානයේ ඉන්න හොඳම කණ්ඩායම්කින් දෙකෙන් හය හත් දෙනෙක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපිත් අලුත් ක්‍රීඩා කරන්නේ. ඉතින් මම හිතන්නේ ගොඩාක් සෞතු කණ්ඩායමක් කියලා. නමුත් ඉස්සර ඉන්න කණ්ඩායම අතර බැලුවොත් අන්තිම වශයෙන් එවුවොත් මේ රැංගවර්ධනා විතර උඹක් ඒ පුහුණු කරුවා කියන කතාවක් තමයි ඒ තරංගාවලියක ජයග්‍රහණය වැඩිගත් නැහැ, කීලගෙන් වාගෙනීමයි වැඩිගත් වෙන්නේ කියලා. ඔය කතාවත් එක්ක මම 100%ක් එකතු වෙන්නේ මේ කාරණාව හිඳ. මොකද සමහරක් අවස්ථාවල් තියෙනවා මැච් එක ප්‍රෙෂර් සිටුේෂන්ස් වෙනවා. ඒ ප්‍රෙෂර් සිටුේෂන් එක හරියට හැන්ඩල් කරගන්න පුළුවන් නම් ඒ මැච් එක දිනන්න පුළුවන්. මොකද අපි මැච් එක ඉතින් මේ මොනවා මේ වගේ මේ ප්‍රෙෂර් සිටුේෂන් හැන්ඩල් කරගන්න තරංගාවලිය ජයග්‍රහණය කරන්න යන එක ගැන මොකද ඔබ අදහස්? මම නයි කියන්නේ නැහැ කොයි වෙලාවත් තරංග ජයග්‍රහණය කරන එක අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ කියලා. මම හිතන්නේ ක්‍රීඩකයන් ජාති කණ්ඩායමට ලබා දෙන ගමන් තරග ජයග්‍රහණය කරන විදිය තමයි මම හිතන තනිකර වැදගත්. ඒක ඇත්තම එක හා සමාන තිබිය යුතු දෙයක්. ඒක ඒ ගැන මම ඉතාමත් පැහැදිලි මගේ ලොකු පැහැදිලිමත් තියෙනවා. තරග ජයග්‍රහණය කරන්න ක්‍රීඩකයන් දැනගෙන ඉන්නවා. 100ක් ගැහුවට වැඩක් නැහැ. තරග ජයග්‍රහණය කරේ නැත්නම් උරුම ක්‍රීඩකෙක් වෙන්නේ නැහැ. පව් කාලයේදී සමහරලාට අපි බැලුවොත් කියන සමහරලාට ලොකු ක්‍රීඩකයන් හිටියා 100 ගන්නවා කිසිම බණ ගන්නවා නමුත් ඇවිත් තරගේ ජයග්‍රහණය කරලා නැහැ. නමුත් සමහරලාට තියෙනවා ක්‍රීඩකයන් ඉන්නවා 50යි 60යි ගහන්නේ නමුත් තරගේ ජයග්‍රහණය කරලා නැහැ. ඒකේ පෙන්වන්නේ තරගේ ජයග්‍රහණය අත්පගෙන යා හැකි ක්‍රීඩකයන් සහ නොහැකි ක්‍රීඩකයන්. ඒක ඉතාමත්ම බොහොම ක්‍රියර් මට කවුද තරගයක් අපේ ලංකාවට ජයග්‍රහණය කරලා දෙන්නා චැම්පියන් ප්ලේ කෙනෙක් ජාති කණ්ඩායමට හරි ආකාරයෙන් අපි ඉන්නවද කියලා ඔවුන් තෝරගෙන තමයි මැච් එක බැලුවා. නමුත් අපි තාම සම්පූර්ණ කරුවාගේ නැහැ තරගයේ කණ්ඩායම තෝරන්න. නමුත් අපි එක හන්දාවට වගේ බේසික් රිකුවර්මන්ට් එක මොකක්ද? බේසික් රිකුවර්මන්ට් විකට් එක දැක්කම අනිවාර්යයෙන් මෙච්චර විකට් එකට තක්ක පේස් වි බවුන්ස් වි තියෙනවා කියලා පේනවා. ඉතින් අනිවාර්යයෙන්ම අපි පේසිස් තුන දෙනෙක් තායි. ඔවුන්ගේ කණ්ඩායම් දිහා බලුවම ලෙෆ්ට් හෑන්ඩ් ඇස්ලා වැඩි. ඉතින් අනිවාර්යයෙන්ම අපි ඒකනත් ගොඩක් ඉන්නවා. ලෙෆ්ට් හෑන්ඩ් ඇස්ලා අපි තියෙනවා ගොඩක්. ඉතින් අපි අපේ පැත්ත අපේ පැත්ත නෙමෙයි ඒගොල්ලන්ගේ පැත්ත ගැන තමයි අපි බෝලර්ස්ලා ආදේශ කරනකොට අපි බලන්නේ හරි පන්දු යවන්න ටෙස් සීරිස් එක යන්න ඉස්සෙල්ලා අපි කලින් වතාවේ ගහපු ඒ පංචාල දෙකම බොහොම හොඳට ගැලවිලා තියෙනවා මට මතකයි නාසිරන් දෙක සහ ඉංග්ලන්ඩේ. කොහොමද මේ ටෙස් සීරිස් එකට අතපොවන්න ලැහැත් වෙන්නේ විශේෂයෙන්ම ශ්‍රී ලංකා කැප්ටන් ඒ කැප්ටන් හැටියට? ඇත්තටම අපි හොඳ සූදානම් කරලා මේ මොකක්ද වාගේ මූලික අරමුණ? ඒ කියන්නේ කොහොමද මේ කරුණාව යන්නේ පිටිකරුවන් ගැන විශ්වාසය තියෙනවද, පන්දු යවන්න ගැන මොකක්ද වාගේ කියනවා? ඇත්තටම
අන්දම හරි සමහර අරු අන්දර ගහලා ඉන්නේ අපේ ප්‍රීමියර් සීසන් එකේ ඉන්නේ මේ පොඩි සබ්ගේරියන් තියෙන චතරම ඊගොල්ලෝ කොලම මතර ඉන්න මේ විශේෂයෙන් එනවා පන්දිය ආවනොත් අපේ ඉන්නවා මේක 70 60 සීසන් එකක් ගන්න දෙතුන් දෙනෙක් මම ඉන්නවා ඊගොල්ලෝම හොඳයි හොඳම හොඳයි මම ඉන්නවා හොඳම කරන්න පුළුවන් කියන ප්‍රශ්න මම පළවෙනි ඉන්දියන් තරඟ දෙක නම් හිටියේ නෑ ඒ තුන්වෙනි තරඟ ගැන හිටියේ ඊපස්සේ හොඳ වෙන්නත් ඔය සමාන දවස් තියෙනවා හොඳට කියන්නේ මම ඉන්න පණිවිඩ මැස් දෙකේ ඉතාමත් හොඳ වෙලා මම ඉන්න දවසේ පකිස්තාන ගන්න මම ගන්න ඕන හොඳ සෙල්ලම් කරා ඉතින් එදා දවස අපිට නාද දවසක් කියලා මම නව පීඩනය ලැබෙන අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න නෑ කියලා කොළනවා කියලා අපිට අවස්ථාවේ කොහොමද ඒක බලන්නේ එහෙම කියන්නම බෑ මොකද මේ ආසන්න තරග තුනේදීම මම හිතන්නේ පිටිකරු විශ්ලේෂණය ගත්තොත් පිටිකරුවන්ට මම හිතන්නේ වැඩිපුර අවස්ථාවක් හම්බු නෑ පන්දුර පහර දෙන්න වෙලා හම්බු නෑ මොකද කියලා නම් අපේ නබලගේ කලුම්බල පිටිකරුවන් ටික අතුන් අතර දෙනවම රකුණ වල රැස් කරා ඉතින් එතකොට මතකගෙන යනකොට ඒකවලට සෙට් වෙන්න වෙලාවක් නෑ ඉතින් ඒ වගේ අවස්ථාවක මම හිතන්නේ ඒක එහෙම බලපානවා කියලා මම පන්දුය වන්න වශයෙන් ගත්තොත් නවක පන්දුය වන්න ඉතාමත් හොඳයි ඒ කියන්නේ මොකද පිච්චක බලලා